ආදරෙන් පිළිගන්නවා ටෙක් බූම් channel එකට. ඉතින් යන්නේ අද ඔයගොල්ලෝ වෙනුවෙන් ගේන LM723 පාවිච්චි කරලා ගේන bench power supply එකට. ඉතින් මේක මම ampere 6කට design කරේ. ඉතින් යන්නේ මේකේ ඔයගොල්ලන්ට අර කලින් තිබ්බ ප්‍රශ්න ගොඩක් විසඳෙයි. මම මේකේ grab files ඔක්කොම document පල්ලෙහෙන් දාන්නම්. හැබැයි චුට්ටක් පරක් වෙයි. මොකද මේකේ තව modification ටිකක් තියෙනවා කරන්න. ඒ ටික ඔක්කොම කරාට පස්සේ මම ඔයාලට grab file එක දානවා. එතකන් diagrams ටික මම දාලා තියන්නම්. එතකොට ඔයාලට ගොඩක් ලේසි වෙයි සමහරක් අය PCB order කරන්න. ඉතින් එයාලට diagram එක තියෙනවා. අනිත් අයට මම grab file එක ඉක්මනටම ලබා දෙන්නම්. ඉතින් ඒවගේම ගොඩක් අය අලිවට සර්කිට් එකට ගොඩක් ඉන්ට්‍රස්ට් ලා තිබ්බා. ඉතින් ඒකෙත් ඇඩ්වාන්ස් ෆීචර්ස් සහ තව ලේසියෙන් හදාගන්න පුළුවන් ක්‍රම කිහිපයක්ම තියෙනවා. ඉතින් මම ඒවත් ඉදිරියේදී ගේන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් රැඳින්න අපේ channel එකත් එක්ක. එහෙනම් අපි යමු වීඩියෝ එකට. අද ඔයගොල්ලෝ වෙනුවෙන් ගෙන වීඩියෝට ස්පොන්සර් කරන්නේ JLC PCB වෙබ්සයිට් එක. ඉතින් යාළුවනේ මේ PCB වෙබ්සයිට් එකේම තමයි මේ පාර PCB එකත් මම ඕඩර් කරේ. ඉතින් ඔයාලට මේ පාර මම PCB එකේ grab file එකත් නොමිලේම ලබා දීලා තිනවා. යට link එකකින් ඒකේ සහ ඒකේ අවශ්‍ය documents ඔක්කොම ලබා දීලා තිනවා. ඉතින් ඔයාලට තියෙන්නේ මෙතන grab file upload කරන තැනින් ඔයාලට මම කලින් කිව්වා වගේම මේ විදිහට PCB එක upload කරන්න. ඊට පස්සේ ඔයාලට කලින් වගේම options ගොඩක් එනවා. ඉතින් මේකෙන් ඔයගොල්ලන්ට පුළුවන් මේකේ quantity එක සහ මේකේ colors අවශ්‍ය නම් කැමති විදිහකට වෙනස් කරන්න. ඒ වගේම ඔයගොල්ලන්ට මතක තියාගන්න මේ colors add කරාට කිසිම මිලක් add වෙන්නේ නැහැ. ඉතින් ඔයාලට මේ prototype ඊටාම කුඩා මුදලකට order කිරීමේ හැකියාව මේ website එකෙන් තියෙනවා. ඉතින් යාළුවනේ මේ පාර මම PCB ගෙනාවේ සුදු පාට සහ කළු පාට බෑග්ග්‍රවුන්ඩ් එකේ නේ. ඔයාලටත් මේකේ කලර්ස් තෝරගන්න පුළුවන් ඕඩර් කරනකොට. ඉතින් මගේ ඔළුවේ ගොඩාක් තියෙනවා එක එක සර්කිට් ඩයග්‍රෑම් අදහස් තියෙනවා. ඉතින් ඒ ඔක්කොම ඔයගලන්ට මම ඉදිරියේදී ගේනවා. මොකද මේ ස්පොන්සර්ෂිප් එකත් එක්ක. ඉතින් ගොඩක් අයට තිබ්බ ප්‍රශ්නයක් තමයි මේකේ ගාණ වැඩි කියන එක. ඉතින් ඔයගොල්ලෝ පොඩ්ඩක් මතක තියාගන්න ඔක්කොම ටික පේ කරන්න ළඟට ආවට පස්සේ ඔයගොල්ලෝගේ shipping method එක වෙනස් කරන්න. ඔයාලා DHL තමයි default එන්නේ. ඒක වෙනස් කරගන්න ගොඩක් අය බය වෙනවා ඒ ගාණ දැක්කම. ඉතින් ඒක පොඩ්ඩක් මතක තියාගන්න. ඒක පොඩි ට්‍රික් එකක්. මොකද ගොඩක් අය ඒකට බය වෙනවා. ඉතින් යාළුවනේ මේ තමයි TIP 3055 ට්‍රාන්සිස්ටරේ. ඉතින් මේකෙන් තමයි මේකේ drive වෙන්නේ high power switch මේ current එක සහ voltage එක limit කරන්නේ. ඉතින් මේක තමයි LM723 IC එක. ඉතින් මේක ඇවිල්ලා voltage regulator එකක්ම තමයි. ඉතින් ඒකෙන් ගොඩක් අර current sense සහ volt in out තියෙනවා. ඉතින් ඒතකොට ලේසි වැඩේ කරගන්න. ඉතින් මේ තමයි 6 ampere diodes. ඉතින් ඔයාලට පුළුවන් මේ වගේ diode කඩෙන් ගන්න. මම නම් 6 ampere diode එකක් දෙන්න කියලාම තමයි ඉල්ලගත්තේ. මොකද මමත් ඒකේ value එක දන්නේ නැහැ. මම ඒක යටින් දාන්නම්. description එකේ list එක දාන්නම් part list එක. ඉතින් යාළුවනේ මේකේ මම ඉස්සරම ඩයෝඩ් ටික පාස් කරගත්තා. ඒ වගේම මතක තියාගන්න මේ පාර PCB එකේ කිසිම අවුලක් නැහැ. අර R අකුරු එහෙම නැහැ. R1 R2 නැහැ. ඔක්කොම තියෙන වැලියු වලින්ම print කරලා තියෙන්නේ. ඉතින් එතකොට ඔයගොල්ලන්ට පැටලෙන්නේ නැහැ. හැම රෙසිස්ටර් එකක්ම වැලියු වලින්ම තමයි print කරලා තියෙන්නේ. R1 R2 එහෙම මොනවත් නැහැ. ඒකින්ද බය වෙන්න එපා. ඉතින් මම මේ ඩයෝඩ් එක දැන් දැම්මා. ඒ වගේම මේ රෙසිස්ටර්ස් ටික දානවා. මේ ඉස්සරහා පොඩි ඩයෝඩ් එක තියෙන්නේ ඉන්ඩක්ටර් ප්‍රොටෙක්ෂන් වලට. අර ඉන්ඩක්ෂන් වල හැදෙන EMF අනම්මනම් ඒ වගේ ප්‍රොටෙක්ට් කරන ඩයෝඩ් එක. ඊට පස්සේ මෙන්න මේ රෙසිස්ටර් වැලියු ඔක්කොම දාලා තියෙන්නේ. එහෙනම් බය වෙන්න දෙයක් නැහැ. ඉතින් මම ඒ ටික පෑස්සුවා සහ 100 nanofarad 100 nanofarad capacity එකක් තියෙන එක 104. ඒ වගේම 10 microfarad capacity එකක් තියෙන එකත් පෑස්සුවා. දැනෙන්න දාලා තියෙන capacitor වල. ඊට පස්සේ මෙතන තියෙනවා TIP 41C. ඉතින් මට TIP 41C හොයාගන්න බැරුණා. ඒකට ගැලපෙනවා D313ත් ගැලපෙනවා. ඒ හින්දා මම ඒක දැම්මා. ඒ වගේම මෙන්න තියෙනවා TIP 3055. ඔයාලට නිකන් අහලා පුරුදු වෙති 3055. ඉතින් අර බට්ටා ට්‍රාන්සිස්ටරේ වගේම තමයි මේ පැකේජ් එකේ වෙනස තියෙන්නේ. ප්ලාස්ටික් කියන පැකේජ් එක වෙනස් වෙලා තියෙන්නේ. කලින් බට්ටා ට්‍රාන්සිස්ටරේ හීට් සින්ක් වලට දාගන්න බෑ. මොකද කරදරයක්නේ. ඉතින් මේක එහෙම නැහැ. ඉතින් ඊළඟට මෙන්න මේ පොටෙන්ෂියල් එකක් තියෙනවා. ඔයාලට මේ වොලියුම් කන්ට්‍රෝල් දෙක දාන්න ඕනේ. මේ දෙක ඇවිල්ලා 10k එකක් සහ 1k එකක් දාන්න ඕනේ. ඔයාලට 1k එක ටිකක් හොයාගන්න අමාරු වෙයි. මාත් වෙන ගේමක් දුන්න මේ 1k වොලියුම් කන්ට්‍රෝල් එක හොයාගන්න. ඉතින් මේ දෙක තමයි මේකත් මම ඔක්කොම print කරලා තියෙන ස්ක්‍රීන් එකේ. එතකොට ඔයාලට ගේමක්ම නැහැ හොයාගන්න. ඉතින් මේක තමයි D313. ඒකත් මෙතෙන්ට පාසන්න ඕනේ. ඉතින් මේකට TIP 41C ම දාන්න try කරන්න. මොකද මට එදා හොයාගන්න බැරුණා 41C. ඉතින් ඔයාලට පේනවා ඇති මේ පොඩි ට්‍රික් එකක් මේ මොකද මේක බෙන්ච් එකේ ඉස්සරහට එන්නේ. ඉතින් මම ජම්පර් වයර්ස් තුනක් පාසලා එකට හීට් ස්ට්‍රින්ග් එකක් දාලා තියෙනවා. එතකොට ලස්සන වයර් ටික මේකේ පාසලා තියෙන ඔයාලට පේනවා ඇති මේක 1k එක. ඉතින් 1k එක මේනේ බෝඩ් එකේ මෙතන දාන්න ඕනේ. ඉතින් ඔයාලට පේනවා ඇති මම මේකේ ජම්පර්ස් මම ජම්පර් ෂොකට්ස් වලට දාලා නැහැ. කෙලිම පෑස්සුවා බෝඩ් එකට. මොකද ලූස් කනෙක්ෂන් තියෙන්න බෑ මේ දෙක. හරිම අවදානම් ලූස් කනෙක්ෂන්. මොකද ඔයගොල්ලෝ මේකෙන් ඉලෙක්ට්‍රොනික ඉක්විප්මන්ට් ස්ට්‍රෙස් කරනකොට එකපාරට වෝල්ටේජ් එකෙන් වැඩි වුණොත් එහෙම ඔක්කොම ඉවරයි. ඉතින් ඒ වගේම මෙතන දාලා තියෙන කනෙක්ටර් ලංකාවේ තියෙන සාමාන්‍ය නෝමල් කනෙක්ටර් දාන්න පුළුවන් මේ ටර්මිනල් කනෙක්ටර්ස්. මොකද හැමෝටම හොයාගන්න බෑ එකම. ඉතින් දැන් මම ටෙස්ට් කරන්න යන්නේ මේක. ඉතින් මේක 31ට මම දුන්නා.
ඉන්පුට් එකේදී මම දෙන්නේ ට්‍රාන්ස්ෆෝමර් එකකින් නෙවෙයි හින්දා බ්‍රිජ් රෙක්ටිෆයර් එකේ ඉස්සරහට තමයි දාන්නේ. මොකද ඔයාලා AC දෙනකොට කෙලින්ම ටර්මිනල් එකෙන් ඉන් කරන්න. මම හැබැයි බ්‍රිජ් රෙක්ටිෆයර් එකේ රිනට සහ දනට කෙලින්ම ඉන් කරනවා. මොකද නැත්නම් ආයෙ වෝල්ටේජ් එක ඩ්‍රොප් වෙනවා. ඒ හින්දා ඉතින් මම කෙලින්ම මෙතෙන්ට දුන්නා. අනිත් එක ලොකු කැපැසිටර් එක මතක තියාගන්න මම දාලා තියෙන්නේ 1000 මයික්‍රෝෆැරඩ් 1000 මයික්‍රෝෆැරඩ් 50 වෝල්ට්ස් කැපැසිටර් එකක් දාලා තියෙන්නේ ලොකු කැපැසිටර් එක. ඉතින් දැන් මේ අවුට්පුට් එකකින් වෝල්ටේජ් එක ඔයාලට පෙන්නන්නේ 30 ගාන 31.8ක් එනවා. ඒක තමයි මල්ටිමීටර් එකෙන් පෙන්වන්නේ. ඉතින් දැන් ඔයාලට පුළුවන් මේ අපි බලමු දැන් මේකේ වෝල්ටේජ් අඩු වැඩි කරලා බලමු. මේ 10k එකෙන් තමයි වෝල්ටේජ් එක අඩු වැඩි කරන්නේ. ඔයාලට පේනවා ඉතින් මේකෙන් අඩු වැඩි වෙනවා. ඉතින් ඔයාලා දන්නවා ඉතින් මගේ මල්ටිමීටර් ඉතින් දැන් මාර ගණන් මේ මල්ටිමීටරේ පිස්සු හැදෙනවා මම දැක්කා පිස්සු හැදෙනවා ගාන දැක්කම දැන් ගාන ඒ අපරාධේ වලට ඒ කාලෙම ගන්න තිබ්බා මොකද 2000 කන්ට්‍රි ටිකක් තිබ්බා මම ඒ වීඩියෝ එක දාපු කාලේ දාපු බැටරි දෙකමයි තාම යූස් කරන්නේ මල්ටිමීටරේට ඉතින් තණ්ඩ උතර අවුරුද්දකට වැඩි බැටරි දෙකට එතකොට මල්ටිමීටරේ ක්වොලිටි එක ගැන හිතා ගන්න ඉතින් රුපියල් ඒ දවස් මට මතක විදිහට එන පොඩි ගානකට 6000කට හරි 5000කට හරි ගත්තේ දැන් මේක ගොඩක් වටිනවා වෙලා තියෙන්නේ ඉතින් ඇත්තටම මේක නම් තේරුම් නැති ගානක් මේ දැන් තියෙන ගාන හොඳටම වටිනවා ඇත්තටම මල්ටිමීටර් ඉතින් මම මේ තියෙන කරන්ට් ලිමිටර් එක ඉතින් කරන්ට් ලිමිටර් එක කරගුවාට මුකුත් වෙන්නේ නැහැ සාමාන්‍ය වෙලාවට අපි දන්නවා ඒක ලෝඩ් එකක් දුන්නාම තමයි කරන්ට් එක ලිමිට් කරන්න පුළුවන් ඉන්නේ එහෙම නැත්නම් මේ කරන්ට් පොටෙන්ෂියල් එක කරගුවාට මොනවත් වෙන්නේ නැහැ ඉතින් අපි දැන් බලමු දාලා මේ වගේ පොඩි ලෝඩ් එකක් මම ගාව 24 බල්බ් එකක් තියෙනවා ඉතින් මම මේක ඉන් කරන්න යන්නේ ඉතින් අපි ඉස්සරව මේක 24 වෝල්ට් අඩු කරන් එමු හරි 24 වෝල්ට් අඩු කරා දැන් අපි බල්බ් එක ලෝඩ් කරමු නැත්නම් බල්බ් එක පිච්චෙනවා 30 ගණන් වලට ඉන් කරාම ඉතින් මේ පොඩි වෝල්ටේජ් ඩ්‍රොප් එකක් තියෙනවා ඒ ගැන හිතන්න එපා ඒක ඕගොල්ලෝගේ නැති වෙනවා මොකද මේ මගේ වෝල්ටේජ් ඩ්‍රොප් වෙන්නේ මම දීලා තියෙන්නේ මේ මෙන්න මේ වයර් දෙකක් හරහා බෙන්ච් එකේ වයර් දෙකක් තියෙන ඕගොල්ලන්ට පේනවා ඇති මේ දැන් දශම ගාණක් 0.5 ඩ්‍රොප් වෙලා තියෙනවා ඉතින් ඒ ඩ්‍රොප් වෙන්නේ මෙන්න මේ වයර් ඩ්‍රොප් එක කියන්නේ ගොඩක් දිගයි මගේ වයර් දෙක මොකද මම මේසේ කොනටම වයර් එක දිගට ගත්ත හින්දා ඉතින් දැන් ඔයාලට පේනවා මම කරන්ට් ලිමිටර් එක කරගෙනකොට අනිත් එක තමයි මේකේ පොඩි අවුලකට තියෙන්නේ මිලි ඇම්පියර් 400ක් වෙනකන් තමයි මේකේ ලිමිට් කරන්න පුළුවන් කරන්ට් එක. ඒක මතක තියාගන්න. අනිත් අයට මම ඉදිරියේදී කියනවා මිලි ඇම්පියර් 20 වෙනකන් අර කලින් තිබ්බ මගේ වීඩියෝ එකම පොඩ්ඩක් මොඩිෆයි කරලා බෝඩ් එක ඩිසයින් කරා. මොකද මගේ සක්සස්ම වෙච්ච PCB එක තමයි මම කලින් කරපු එක. ඒක ගොඩක් අයට පාස් අද්දි ප්‍රශ්න වෙලා තිබ්බා. ඉතින් එහෙම නැතුව මොකද මම තාම පාවිච්චි කරන්නේ මේ බෙන්ච් පවර් සප්ලයි එක. කිසිම අවුලක් නැහැ. ගොඩක් අයට ප්‍රශ්න වෙලා තිබ්බා ඒක හින්දා. ඉතින් මම ඒක ඉදිරියේදී මොඩිෆයි කරලා PCB එකක් ගේනවා හැමෝටම යූස් කරන්න පුළුවන් වෙන. අනිත් ඒකේ කම්පොනන්ට් ගණන් අඩුයි. හින්දා ප්‍රශ්නයක්වත් නැහැ. ඉතින් ඒක ගේන්න ඉදිරියේදී ප්ලෑන් කරන් ඉන්නවා. එහෙනම් මම දැන් සර්කිට් ඩයග්‍රෑම් එක පොඩ්ඩක් පැහැදිලි කරන්නම්. ඉතින් අලුනේ මේක තමයි මම හදපු සර්කිට් ඩයග්‍රෑම් එක. ඉතින් මේකේ ඔයාලට කියන්න තියෙන්නේ මේකේ හරිම සරල සර්කිට් එකක් ඉතින් ඔයාලට පේනවා ඇති මහ ලොකු දෙයක් නැහැ මෙතන තියෙන අර මං කිව්ව 10k එක මෙතන තියෙනවා 1k එක ඒ වගේම පොඩි පොඩි රෙසිස්ටර්ස් ටිකක් තියෙන. ඉතින් මෙතන බය වෙන්න එපා මේ තියෙන ට්‍රාන්ස්ෆෝමර් එක. ඉතින් මෙතන මේ කොටස ඔයගොල්ලන්ට එච්චරම වැදගත් නැහැ මොකද මෙතන තියෙන්නේ වෝල්ට් මීටරේට වෝල්ට් 12 අරන් තියෙනවා ට්‍රාන්ස්ෆෝමර් එකෙන්ම. ඉතින් ඔයාලට මේකට මෙහෙම ඕනේ නැහැ පරණ ෆෝන් චාර්ජර් එකක් වගේ එකක් ගත්තත් ඇති සාමාන්‍යයෙන් ඒ මීටර් සප්ලයි එක ඔන් වෙනවා. මොකද වෝල්ට් 5කදී ඒ සාමාන්‍ය 12 වෝල්ට් මීටරයක් ඔන් වෙනවා. ඉතින් ඔයාලට වෝල්ට් 5 හරි 12 හරි නෝමල් චාර්ජර් එකකින් ඒකේ පවර් ඉන් එකට දීලා කහ පාට වයර් එක අරගෙන මේකේ අවුට්පුට් ධනයකට හයි කරා නම් හරි ඩිස්ප්ලේ එක මාරු වෙන්න. ඉතින් මෙතන තියෙන්නේ ඒක මේකින්ද මේ ගැන එච්චර හිතන්න එපා. මෙන්න මේ ඩයෝඩ්ස් ටික මේ තියෙන්නේ 6A10 කියන්නේ සාමාන්‍ය ඇම්පියර් 5ක් සහ 6ක් අතර යන්න පුළුවන් ඩයෝඩ් එකක්. ඉතින් මේක ඊට වඩා යනවා නම් ඔයාලා පුළුවන් නම් අර ලොකු වාහන වලට එන මැදින් එනයක් දාන ඩයෝඩ් එකක් ගන්න ඩයෝඩ් බ්‍රිජ් එකක්. නැත්තම් මේක නම් හරියන්නේ නැහැ. ලොකු ඇම්පියර් ගණනකට යනවා නම්. ඉතින් සාමාන්‍ය ඇම්පියර් ගණනකට නම් මම අර දාපු 6A10 ඩයෝඩ්ස් දාන්න පුළුවන්. ඉතින් මෙතන තියෙන 1000 මයික්‍රෝෆැරඩ් කැපැසිටර් මේක වෝල්ට්ස් 50 වගේ දාන්න. එතකොට ඇඟට ගුණයි. නැත්තම් ඔය රතිඤ්ඤා පුපුරන වගේ පුපුරන්න ගනි ඊළඟට වැඩ කර කර ඉන්නකොට. ඒ හින්දා ඒක පොඩ වෝල්ටේජ් වැඩි එකක් දාන්න. ඊට පස්සේ මෙතන තියෙන IC එක ඊට පස්සේ මෙතන මේ තියෙන වැලියුස් ටික හරියට මතක තියාගන්න මේ රෙසිස්ටර්ස් ටික ඒයට අමතරව කිසි දෙයක් නැහැ විශේෂ දෙයක් අනිත් ඔක්කොම සාමාන්‍ය දේවල්ම තමයි තියෙන්නේ. ඉතින් මෙතන TIP 41ම දාන්න මතක තියාගන්න D313 දාන්න එපා. ඊට පස්සේ 2N 3055 දාන්න. ඒ සාමාන්‍ය මේ වෙලාවට බටර් ට්‍රාන්සිස්ටර් ඒකට ඔයාලට TIP 3055 දාන එක ප්‍රශ්නයක් නැහැ. ඒක තමයි හොඳම. මොකද මම රෙකමන්ඩ් කරන්නේ
ඒක රෙකමන්ඩ් කරන්න හේතුව තමා මේ අර හිට සිංක එකට හයි කරන්න හරි අමාරු මේ 30 55 බට ට්‍රන්සිස්ට්‍රේ ඉතින් ඊට වඩා හොඳයි TIP 3055 දාන්න. එතකොට එක ඇනෙන් ට්‍රන්සිස්ට්‍රේ හිට සිංකට හයි කරන්න පුළුවන්. එතකොට ඒක තමා ඊළඟ දේ. ඊටම අපි යමු ඊළඟකට මෙන්න මේක. කියන්නේ ඔයාලා ටිකක් ඉලෙක්ට්‍රොනික ගැන ටිකක් ඇඩ්වාන්ස් නම් තේරුමක් තියෙනවා නම් ඔයාලා මේක හදන්න පටන් ගන්න. මොකද හැබැයි අනිත් අයටත් සමහරකට මේක කරන්න පුළුවන් සාමාන්‍යයෙන්. මොකද මේකේ මහ ලොකු දෙයක් නෑ. මම මෙතන පොඩ්ඩක් පැහැදිලි කරන්න. මේකේ තියෙන විශේෂත්වය තමයි මේකේ ෆීඩ්බැක් එකක් ගන්න. ඔයාලට පේනවා ඇති. මෙන්න මේ ඉන්පුට් එක ගාවින් ඔයාලගේ වෝල්ට් ඉන් එක සහ කරන්ට් එකත් සෙන්ස් කරනවා මෙතනින්. මෙන්න මේ ෂන්ට් රෙසිස්ටර් එක හරහා මම කලින් හදපු සර්කිට් එකට සමානයි. ඒ කියන්නේ මම අවුරුදු මම හිතන්නේ අවුරුදු දෙකකට වගේ කලින් මේ වීඩියෝ එක කරේ. ඒ වීඩියෝ එකට මේ වීඩියෝ එක මේ බෝඩ් එක සමානයි. හැබැයි විශේෂය තියෙන්නේ LM723 කියන IC එකෙන් මේක ටිකක් හොඳ IC එකක්. මේකෙන් අර හොඳට කරන්ට් එක ලිමිට් වෙනවා. ඒ වගේම මේ IC එක සාමාන්‍යයෙන් 30 වෝල්ට් 40 විතර වෙනකන් ඔරොත්තු දෙනවා. ඉතින් ඒ හින්දා කලින් වගේ කට්ටිය කිව්වා IC පුපුරනවා අනම්මනම් කේස් ගොඩක්. හැබැයි මේකේ චයිනීස් එක වුණත් වෝල්ට් 40කට ඔරොත්තු දෙනවා. ඒ හින්දා අර චයිනීස් ඔරිජිනල් මොන මොගලක්වත් ඕනේ නැහැ. කෙලින්ම මේක දාලා වැඩ කරන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැහැ. ගොඩක් අයට ලොකු ප්‍රශ්නයක් තිබ්බා ඒ IC පුපුරනවා අනම්මනම් කේස් කියලා. ඉතින් මේකේ පොඩ්ඩක් පැටලෙන දෙයකට තියෙන මෙන්න මේ වොලියුම් කන්ට්‍රෝල් හතරක් තියෙන එක. ඉතින් ඒ ගැන හිතන්න එපා. මේක ඇවිල්ලා ප්‍රීෆික්ස් විදියට හදන්න පුළුවන්. මෙන්න 500 එක මේක ඇවිල්ලා ෆයින් ටියුන් වලට එහෙම නැත්නම් ප්‍රීෆික්ස් වලට. ඒ කියන්නේ ඇතුළේ දාලා මේකෙන් පුළුවන් ඇම්පියර් 6ට ලිමිට් කරලා ඔයාගේ 1K එක උපරිම කරගෙනකොට යන්න පුළුවන්. උපරිම කරන්ට් එක 6 නම් 6ට මේක සෙටින්ග්ස් තියන්න. අන්න ඒ වගේ ඇතුලේ දාන පොඩි ප්‍රීසෙට් එකක් තමයි මේ මෙන්න මේක. ඉතින් මේක තමයි ලොකු නොබ් එක. ලොකු නොබ් එක හයි කරන එක අතට අහු වෙන නොබ් එකට. ඉතින් ඒ හින්දා එච්චර බය වෙන්න දෙයක් නැහැ. මේක ඉතාලම සරලයි. ඉතින් මේකේ අනිත් එක බලන්න එක පින් දෙකක් යූස් කරලා තියෙන එකක් ජොයින්ට් කරලා තියෙන එකකට. මෙතන තමයි පින් තුනම යූස් කරන්නේ. ඉතින් හරිම සරලයි ඒක. ඉතින් මෙතනත් බලන්න මෙන්න මේකෙත් 1K එකකින් හරහා ගිහිල්ලා මෙතනත් පින් දෙකක් යූස් කරලා තියෙන මේකත් ප්‍රීසෙට් එකක්. ඒ කියන්නේ බෝඩ් එක උඩම තියෙන එකක් ප්‍රීසෙට් එකක්. ඒකත් ෆික්ස් එක නැත්නම් ෆයින් ටියුන් වලට මේක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මෙතන 10K එක තමයි සාමාන්‍ය නොබ් එක. ඉතින් ඒ අරෙන්න අනිත් ඔක්කොම සමානයි. විශේෂකට තියෙන මෙතන 0.1 ෂන්ට් රෙසිස්ටර් එකක් හරහා කරන්ට් එක ලිමිට් කරන්න. එතකොට ෆීඩ්බැක් එකක් අරගෙන ඉතින් ඒක ගොඩක් වටිනවා. මොකද ගොඩක් වෙලාවට අර කලින් එකේ සාර්ථක නොවෙන කොටස් මේකේ ඉතාලම සාර්ථක වෙනවා. මම ඒකයි ඔයගොල්ලන්ට කලිමුත් කිව්වේ මගේ පරණ වීඩියෝ එක මම මේ පාර හැදුවට වඩා ඇඩ්වාන්ස්. මොකද මම ඇත්ත කියන්න බෑ, ඔයාලට බොරු කියන්න බෑනේ. ඉතින් මේ ඊටත් වඩා සාර්ථකයි මෙන්න මේක. ඒ කියන්නේ 100% quality මෙන්න මේ ක්‍රමය. එහෙනම් මේ සර්කිට් එක හදන්න පුළුවන් හැමෝම මේ සර්කිට් එක හදන්න. මම මේකෙත් PCB එකක් ඉක්මනටම ගේනවා. මොකද මම මේ පාර PCB ගොඩක් ඔයාලට මම එළියට දාන්න එකයි කිව්වේ. මේ ඒකේ පොඩි වෙනස්කම් ටිකක් කරන්න තියෙනවා කියලා. ඒ ටික වෙනස්කම් ටික කරාට පස්සේ තමයි ඔයාලගේ PCB ටික අතට එන්නේ. එතකන් මම හදන්නෙත් නෑ මේ PCB එක. ඔයගොල්ලන්ට ඩයග්‍රෑම් එක මේක තමයි සක්සස්. මම අර කලින් කිව්ව කියන්නේ මෙන්න මේකට වඩා ගොඩක් සක්ස්. මේක මමත් අතට මේක ගත්තේ ඉන්ටර්නෙට් එකෙන්. මේක සාර්ථක වුණේ නැහැ. නමුත් මේක තමයි මේක ඇවිල්ලා ඔයාලා දන්නවා 320.comද volt.comද අන්නේ මේ කටියක තමයි ගොඩක් වෙලාවට ඇත්ත සර්කිට් ඩයග්‍රෑම් තියෙන්නේ. ඉතින් මම මේ ඒගොල්ලොන්ගෙන් බලලා තමයි මේක මේ පාර රෙෆර් කරලා ගත්තේ. මේකේ ඇත්තටම මේක මේ අනිත් කලින් මම හදලත් තියෙනවා මේක. ඒ හින්දා මේක තමයි සාර්ථකම ක්‍රමය. ඉතින් මම මේකෙන් ඊළඟ ටෙස්ටිං වීඩියෝ ටික සහ ඔක්කොම ගේනවා. නමුත් මේකත් නරක නැහැ. මම මේක පාවිච්චි කරා. ඒක ප්‍රශ්නයක් නැහැ. නමුත් අර මට බය හිතෙනවා. මොකද මේකේ ෆීඩ්බැක් එකක් නැහැ. ෆීඩ්බැක් නැහැ. කරන්ට් ලිමිට් වෙන්න මොනවටත් ෆීඩ්බැක් එකක් නැහැ. අනිත් එක මේක මම ටෙස්ට් කරලත් නැහැ. මම කලින් සර්කිට් එක මම ටෙස්ට් කරලා තියෙනවා. මේක කිසිම ප්‍රශ්නයක් නැතුව යූස් කරලා තියෙනවා. මේකෙන් ගොඩක් වෙලාට ලංකාවේ තියෙන අර වල දකිනවා ඇති රුපියල් 3 දවසල නම් රුපියල් 3000 ගන්න තිබේ. දැන් කට්ටිය කියන රුපියල් 8000ක් විතර වෙනවා කියලා. අර ඇම්පියර් 3 සාමාන්‍ය බෙන්ච් පවර් සප්ලයි මම නම් ගණන් හරියට දන්නේ නැහැ. අන්න ඒ වගේ තියෙන්නේ ගොඩක් වෙලාට මෙන්න මේ සර්කිට් එක. ඒ හින්දා ඉතින් මම හිතනවා මේක ගොඩක් ඒකට ෆැමිලි හින්දා මේක ගොඩක් ප්‍රසිද්ධයි. ඒ වගේ මේ සර්කිට් එක සක්සස්. මේ වගේ 2N 3055 එක ට්‍රාන්සිස්ටර් එකක් දාලා තමයි ගොඩක් වෙලාට ඒ පවර් සප්ලයි හදලා තියෙන්නේ. ඉතින් මේකේ දෙකක් දාලා 5 amps වලට යූස් කරනවා කියලා තමයි තියෙන්නේ. ඉතින් හරියට TIP 3055 දාලා කූලින් සිස්ටම් එකක් තියෙනවා නම් සාමාන්‍යයෙන් 10 amps වලට වගේ වෙනකන් යන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැතුව. ඉතින් මං හිතන්නේ ඔයාලට මේ පාර තේරෙන්නේ නැති දේවල් ගොඩාක් මම කිව්වා. ඉතින් ඊළඟට මම අනිවාර්යෙන් AMP PCB එක ගේනවා. මට පොඩ්ඩක් ඒක මේ කට්ටියගේ පොඩි ෆෙස්ටිවල් ටිකක් යනවා. ඒ හින්දා පොඩ්ඩක් කල් ගියා. නැත්තම් මට මේ PCB ටික ඉක්මනට ලබා ගන්න උවමනාවක් තිබ්බා. නමුත් ඒක ටිකක් කල් ගියා.
ඉතින් ඒ වගේම හයිබ්‍රිඩ් තවත් UPS සිස්ටම් දෙකක් කඩවල්ලට හයිකර ඉතින් ඒක වීඩියෝසුත් ගේනවා. ඉතින් මගේ යාළුවන්ගේ කඩවලට ගොඩක් අය කෝල් කරලා ඇහුවා මම අනිත් අයට හයි කළා කියලා. එහෙම කරන්නේ නැහැ. මම දන්න ළඟපාත කට්ටියට හයි කළා දෙනවා ඇරෙන්න මම කොහෙවත් ගිහිල්ලා සවි කළා දෙන්න එක මතක තියාගන්න. ඔයාලා වෙනුවෙන් මම ඒ හයි කරපුවාගේ වීඩියෝ ගෙනවා. ඔයාලට ඒ දේ දැනුම අරගෙන ඔයාලට සයි කරගන්න. ඉතින් ඒක නම් මතක් කරන්න ගොඩක් අය කෝල් කරලා ඇහුවා මේ එහෙම පුළුවන් ද කියලා. ඒක නම් කරන්නේ නැහැ මම. අවශ්‍ය දේවල් තියෙනවා නම් මගේ Facebook page එකේ group එකේ දාන්න පුළුවන්. එතකොට මම ඒවා accept කරනවා. සමහරක් වෙලාවට පොඩ්ඩක් busy වුණොත් තමයි මට post එකක් accept කරගන්න බැරි වෙන්නේ, approve කරන්න බැරි වෙන්නේ. එහෙනම් යාළුවනේ අද වීඩියෝ එක ටිකක් පොඩි වීඩියෝ එකක් වුණා. ඉතින් ඒ වුණාට මම හිතනවා ඔයගොල්ලෝ ගොඩක් දේවල් දැනගන්න ඇති කියලා මගෙන්. එහෙනම් ඊළඟ වීඩියෝ එක එනකම් රැඳී ඉන්න අපිත් එක්ක ස්තුතියි වීඩියෝ එක බලුවට.